තොපි විතරක්. තොපි හිතන් ඉන්නේ මාර පොරවල් කියලාද? තොපිට වඩා හයියෙන් පුක් විතරක්. සිල් ගත්ත ආච්චි අම්මට දානේ බාර ගන්න ඇවිදිනවා යකෝ. මේ ඉන්නේ අනිත් වලාතුව පුක් විතරක්. පලයන් තොපි කාලා කන්නේ මූණ තරම් පරට්ටි. අනේ මං දන්නේ නෑ ඒක පාතිමත් එක මොන මගුලකට මම යාළු වුණාද කියලා. එයා නම් කියයි ඒක කළු පාට රෙදි කෑලි අරන් එන්න පැටියෝ කියලා. මං එපා අරන් යන්න. මාරම කරුමයක් වුණානේ යකෝ. තනිකර කළු කුමාර දෙච්ච සාරියක් ඇඳන් දෙමාපිය රැස්වීමකට යනවා වගේනේ මම. කවුරු හරි දැක්කොත් ආත්ම ගරුත්ව ලේ. පාතිමා නෙවෙයි බාතිය සන්තෝෂ් කිව්වත් මෙච්චර සාරි උස්සන් යන්න බෑ අප්පා මට. විකසිත වත කමලේ නෑ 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 බඹරුන් සසලේ නෑ නෑ හඳුනේ මා දකින. ඔයා ඒක වීඩියෝ කරාද? තෝ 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 දැනගනින් තෝ මාර පොරක් කියලා හිතන්න එපා වතුරේ හිටියට තේරුණාද? ඔව් දැනගනින් තෝ පට්ට ගාලා 60 මාල 60 වලින් කොට්ට මාල දොට්ට දානවා. හරි කయ్య ගහන්න පලෙන්කෝ වතුරට. වතුරට එන්නේ ඇයි? වතුර අපිට ඇලර්ජි. ආ ඔව් ඔව් මට මේ ජල බීතිකාවත් පොඩ්ඩක් තියෙනවා ලාවට වගේ. හරි විනාඩි 5කට වතුරට බෑපන්. විනාඩි 5කට වතුරට බෑලා මොනව කරන්නද? උඹත් දල ක්‍රීඩා කරන්නද? අනිත් එක උඹ බෝට් එකේද කියපන් කොච්චර වතුරට බහින්න වතුරට බහින්න කියන්නේ. What happened? What happened කියන්නේ මුකුත් නෑ ඉතින්. හරි හරි එනවා එනවා හරිද මට චුට්ටක් පටි පෙළ බැලන්ස් නෑ වගේ නේ දන්නේ නැද්ද පොඩ්ඩක් අද චුට්ටි වැව් එකක් ගත්තා ඔක්කොම නිකන් කැරකෙනවා වගේ ගතියක් තියෙන ඒකයි. මේ ජපන් ජපන හුට්ටප්පට තොඹ කරේ බැඳගත්තනේ යකෝ මම කාලා කාලා තපිනවා මගේ..